ඔයගොල්ලෝ ළඟ තියෙන memory card ගහන්න බැරි පොඩි button phone එකේ display එකට මේ වගේ photo එකක් දාමුද මේ වගේ camera memory card නැති phone වල wallpaper එකට තියෙන මේ වගේ photo තුනක් විතරයි ඉතින් අපි බලමු මේ phone එකට අපි කැමති photo එකක් දාගන්න කොහොමද කියලා මුලින්ම ඔයගොල්ලෝ ළඟ තියෙන phone එක මෙන්න මේ විදිහට ගලව ගන්න ඕන විදියට ගලවගත්ත phone එකේ display එකේ backlight එකේ තියෙන කොළ ටික එමෙහිට මෙන්න මේ විදියට අයින් කරගන්න ඕන. Display එක ගලවන විට කොළ ටික තිබුණු පිළිවෙල මතක තබාගෙන display එක පරිස්සමෙන් ගලව ගන්න ඕන. Display එකේ කොළ ටික ගලව ගත්තට පස්සේ ඔයගොල්ලන්ට කැමති ෆොටෝ එකක් display එකේ ගානට කපාගෙන මෙන්න මේ විදියට සම්බන්ධ කරගන්න පුළුවන්.
එකේ බෝඩ් එක තිබුණ විදියටම හවුසින් එකට සම්බන්ධ කරගන්න. YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි video එකක් දාපු ගමන් බලන්න මතක තියාගන්න bell icon එකත් click කරන්න.